කියන්න ඕනේ දේවල් සාමයක් වගේ මේ අපේ විශ්වාසමන්තෙන් කියුණා. නමුත් ඇත්ත වශයෙන්ම මම කල්පනා කරගෙන ඉන්නේ ඒක නෙමෙයි. දැන් මෙතන ඇත්ත වශයෙන්ම යහපාලනය මේ රොන් සයිඩ්යන් ඉතින් යන්නේ එක ගැන තාමත් අපිට කතා කිරීමේ නිදහසින් තියෙන ලොකු දෙයක් ඇත්ත. නමුත් මම කල්පනා කරන්නේ දැන් තාම කතා කරන්න මෙහෙම අපිට ඒගොල්ලෝ දැනුවත් කරලා අපේ විද්වත්තුන් ලේකම්ට අපේ ස්ටෝරියස් පලේකක් තියෙන විතර විතර යනවා. නමුත් මේක හදාගන්න බැරි තත්ත්වයකට මොකද්ද ඊළඟ විකල්පය? පස්සට යන්න බැහැ, තිබිච්චකට යන්න බැහැ. මොකද ඒක අපේ බජට් එකේ රම්මනු සදන්නෝනේ ඉතින් දින දූෂණ මගඩි ඒ සියලු දේම මේගොල්ලෝ කරන්නේ නැත්නම් මොකද්ද ඊළඟ විකල්පය? අන්නේකයි මම මට හරියටම තේරෙන්නේ නැහැ මොන විදිහේ තීරණයක් ගන්න ඕනද කියලා ඒ සම්බන්ධ. නමුත් මම දැන් දකින දේ සම්බන්ධයෙන් හැදිර මම නම් කියන විදිහට මාධ්‍ය කරු කීප දෙනෙක් ඉන්නව රටේ ඇදලා මේක තත්ත්වයේ උද මාධ්‍ය කරු ටිකක් ඔයිට වැඩි වග කීමේ ප්‍රමාණය පත්‍රයේ විගුණ ගන්න ටෙලිවිෂන් චැනල් එකේ මිනිස්සුන්ව ආකර්ෂණය ඇති කරගන්න දේවල් කරන්න ඇති ඉස්සර. නමුත් සමුනාසල ඉදිරි ටිකක් වගකීමෙන් කටයුතු කරලා මොකද මේ රටේ මා දකින හැටියට ඇති කෙරුවේ එදා ඉඳන්ම අපේ මේ කන්ඩිෂන් කරනවා කියන්නේ ඔළුව පොඩි කාලේ ඉඳන්ම අපිට කිව්වේ විදිහට තමයි. මේ රටයිතේ සිංහල ජනතාව ඒවට තමයි මේ අපි කියවන්නේ, අදටත් කියවන්නේ ඒවට. හමුවනම කියන මතය නෙමෙයි මේ මාධ්‍ය කරු මොන මොන අයට වැඩ කෙරුවත් සමා පෑන අතට ගන්නකොට ආදරය ඇති වෙන්න මුස්ලිම් ජනතාව කෙරෙහි ආදරය ඇති වෙන්න දෙමළ ජනතාව කෙරෙහි ආදරය ඇති වෙන්න දේවල් කටයුතු කරන්න පෑන ඒ විදිහට යන හසුරුවන්න එහෙම නැතුව ජාති වාදය වපුරන ආකාරයේ දේවල් ලියන්න එපා දාන්න එපා. මේක හැමෝගේම රට. මේ ළඟදී මම දැක්කා ඇමරිකාවේ මේ නළුවෙක් කර්ක් ඩග්ලස් කියලා ගන්ස් ඔෆ් නෙවරෝන් කියන චිත්‍රපටය මම බලපු චිත්‍රපටය හද ගන්නවා. ඒ චිත්‍රපටයේ රඟපාපු කර්ක් ඩග්ලස් කියන දැන් වයස අවුරුදු 100යි. එයාගේ 100 වන්දන සාදේදී එයා කතාවක් කරනවා. එයාගෙන් අහනවා මාධ්‍ය වේදීන් ඔබ දකින්නේ කොහොමද? ගොඩක් ඔබ දැක්ක දේවල් අපිට පොඩි කෙටියෙන් කියන්න පුළුවන්. කර්ක් ඩග්ලස් කියනවා මම ලස්සන දේවල් දැක්ක, කැත දේවල් දැක්ක, හොඳ නැති දේවල් නරක දේවල් දැක්ක. නමුත් මම වැඩියෙන් හොඳ දේවල් දැක්ක, නරක දේවල් දැක්කේ අඩුවෙන් කියලා මම මේ මොහොතේ කියන්න ඕන. නමුත් දැක්ක ලස්සනම දෙයක් තමයි මගේ මරණය ඉස්සෙල්ලා ඇමරිකාවේ කළු ජනාධිපති කෙනෙක් බලයට පත් වෙනවා. අපේ රටේ ඉන්නෝද ඒක කතා කරන්න පුළුවන් මිනිස්සු. අපේ රටේ ඉන්නේ කූඩ යම් කිසි දෙයක් ආන්දෝලනාත්මක දෙයක් මම නම් දන්නේ නැහැ මේ බැඳුම් කරගෙන මේවා ගැන කිසිම දෙයක්. නමුත් යම්කිසි ආන්දෝලනාත්මක දෙයක් ඇති වුණා නම් මේ අර්ජුන මහේන්ද්‍ර සම්බන්ධ ඒ මහත්තයාට එතනින් ඉල්ලා අස්වෙන්න කියන්න තිබුණා රණවීර වික්‍රමසිංහ මහත්තයාට. නමුත් රණවීර වික්‍රමසිංහ මහත්තයායි ජනාධිපතිතුමායි දෙන්නම අර මඩේ හිටපු ඉන්න වගේ නිගා පඹල දෙන්න වගේ හෙලයි පිහෙලයි වැන්නා. එයා එක ක්‍රියායි වැතරෙන්න මෙයා මේ වැතරෙන්න. නමුත් පිටරටවල් වල ක්‍රියා කරන අන්දම දැන් ඕස්ට්‍රේලියාවේ කරා ඒ මෙල්බර්න් හරි සිඩ්නි හරි මේ ප්‍රාන්තයේ ලොක්ක වයින් මෝදල ළඟ තියාගත්ත කියලා ඒක ඩික්ලෙයාර් කරුවේ නැහැ කියලා මේ ගැන කිව්වේ නැහැ කියලා මාධ්‍ය ප්‍රශ්න කෙරුවා. ප්‍රශ්න කෙරුවම ඒ වයින් මෝදලේ නිසා තමයි ලස්සන. හැබැයි ඔහුගේ ඉතිහාසය තමයි අවුරුදු 250ක් පස්සේ අපේ 2500 ඔන්න ඔය කයිවාරුවට එකක් නවත්ත ගත්තා. හොඳයි 2500 කයිවාරුව. ඕක හැමදාම තාමත් කියන ඔය කයිවාරුව. ඉතින් ඔය කයිවාරුවයි ඒක හැමදේම මම මේ දැන් පත්තර දැන් බලද්ද මේ වැජ්ජි පෙරේද මොනවද? හමුසි බෑ මට ඔය සොරේ ලක ගන්න බෑ. ඒක හරි පුදුම විදියට පුදුම මාධ්‍ය ආරක්ෂා කරගන්න.
ආදරය හරහා විතරයි පුළුවන්. ඒ ආදරය පුළුවන් තරම් වියාප්ත කරන්න වපුරන්න තමුන් ආසලක ශක්තිය මම විශේෂයෙන්ම කතා කරන්නේ මාධ්‍ය කරුවන්ට. ඒ පත්‍රේ ලියන්න එපා. ඒ විදිහ ජරාව ලියන්න එපා. ඔබගේ දරුවලත් කරදරයක් වෙයි. ඒකයි බුදුමහත් වහන්සේ නිත්‍ය ධම්ම වේදනීය කර්මය. ඒකේ ඵල න්‍යාය. ඒ වගේ පොඩ්ඩක් ඕයලා බලන්න. ඒව සත්‍ය. ඒව මම අත්දැකීම් වලින් ගන්න දේවල්. තා වැඩි දුරට දැනගන්න ඕන හෙට ඔෆිස් එකට එන්න. මම වෙන්නම් මගේ ඒක බල න්‍යාය අනුව දිට්ඨ ධර්ම වේදනීය කර්මය අනුව ඉන්න පවුල් කීපයක් මම දැන්න පෙන්නන්න කොහොමද ඒ ක්‍රියා කරන්නේ මේ හැම කෙනෙකුටම බලන එකක් තියෙනවා මගේ විශ්වාසය මේ මොන කියුවත් මොන විමර්ශන ඇති කරුවත් මගේ විශ්වාසය නම් මිනිස් ඥානයකට සම්බන්ධ කෙනෙක් නම් ඒකට අනුබල දුන්න කෙනෙක් නම් ඔහුගේ දරුවන්ට ඒ පවුලට නිතරින්ම ඒ දරුවෝ ලැබෙනවා ඒ වගේම අපරාධ දූෂණ වලට සම්බන්ධ උදවිය නම් ඒක තමයි බෞද්ධ දර්ශනය කියලා තියෙන්නේ ඒ උදවිය බේරෙන්න බෑ දැනටත් එවැනි අපරාධ දූෂණ වලට මුදල් හොරකම් කරලා තියෙන උදවිය ඉන්නවා නම් වහාම ගිහිල්ලා දොස්තර මහත්තයෙක්ව හම් වෙන්න ඔය දැනට නැගෙන්න සර්පය ඇවිල්ලා දැන්වත් එන්න රෝග දැන් තියෙනවා ඒ විදිහට ඒවා සිද්ධ වෙනවා ඉතින් ඒක වළක්වන්න බෑ විමෝචන කටවදින් බේරෙයි උසාවියෙන් බේරෙයි එතකොට රණවි වික්‍රමසිංහයි මෛත්‍රීපාලගේ තොප්ප ගිරීම නිසා මේ බබාලා ටික ඔක්කොතොත් බබාලාගේ ලියටයි පුරවැසි බලියට අපිට අම්පාඩක දෙයි. නමුත් ඒ උදවියට පවුල්වලට දරුවන්ට සියලු දෙනාටම ඔය බෑන හසුරු නොදෙවිය බලකීමක් ඇතුළ හසුරු වෙනත්ත ඔබට ඔබ සියලු දෙනාටම ඒ දඬුවම ලැබෙනවා. මේ දඬුවම ඇවිල්ලා මටත් තුරුමයි ඔබටත් තුරුමයි අපි කාටත් අපි කරලා තියෙන පාප කර්මයන් මතයි ඒ දඬුව මුළු වෙන්නේ. ඒක නිසා මේ රටේ ආදරය මේ රටේ සියලු ජාතීන් ඒක රාශි කිරීමේ වගකීම තමුනාසන සියලු දෙනාටම දෙනවා. ඒ වගකීම ඉදිරියට අරගෙන යන්න බොහොම සුදුසුයි.